අයිබෝවන් සුබ දවසක් ප්‍රාර්ථනා කරන විශ්වවාහිනි නාලිකාව සමගින් එකතු වී සිටින ශ්‍රී ලාංකික ඔබ සියලු දෙනාටම ඉතින් වෙනද වගේම විශ්වවාහිනි නාලිකාවෙන් අපි සූදානම් වන්නේ ඔස්ට්‍රේලියානු නීතිය සහ ඔබ වැඩසටහන සමගින් එකතු වන්නට. ඉතින් සුපුරුදු පරිදි ඔබ දන්නවා විශේෂයෙන් මේ ඔස්ට්‍රේලියාවේ තිබෙන වර්ණා ලීගල් ආයතනය. ඒ ඔබට අලුත් ආයතනයක් නෙවෙයි. ඉතින් විශ්වසනීය සේවාවක් ලබා ගැනීමට කැමති ඔබ සියලු දෙනාටම පැමිණෙන්නට හැකි විශේෂ නීතිමය ආයතනයක් ලෙස නීති කටයුතු හා සම්බන්ධව ඔස්ට්‍රේලියාවේ පවතින ආයතනයක් ලෙස අපිට වර්ණා ලීගල් ආයතනය හඳුන්වන්නට පුළුවන්. ඉතින් වර්ණා ලීගල් ආයතනයේ නීතිඥ ප්‍රධාන නීතිඥ ඒ වගේම තමයි ඔස්ට්‍රේලියාවේ සොලිසිටර්වරියක් සහ බැරිස්ටර්වරියක් වන මදු වර්ණකුලසූරිය මහත්මිය සමගින් තමයි අපි ඔස්ට්‍රේලියාවේ නීතිය සහ ඔබ වැඩසටහන හැමදාම ඔබ වෙතට ගෙනෙන්න ලබන්නේ. ඉතින් වෙනද වගේම ඇය විශ්වවාහිනි මැදිරියට අපි සාදරයෙන් පිළිගන්නවා අයිබෝන් මදු. අයිබෝන් හේෂානි. ඉතින් මේ COVID-19 වසංගත තත්ත්වයත් සමඟ ඔස්ට්‍රේලියාවේ නීති රීති නිරන්තරයෙන් වෙනස් වීමකට භාජනය වෙනවා. නව නීති රීති හඳුන්වා දීමකට ලක්වනවා. කෙසේ වෙතත් මේ සියල්ල යම් අපි ගතොත් සාධනීය නැත්නම් අපි කිව්වොත් පොසිටිව් ලෙස වෙනස් වීමකට ලක්වීමට පසුගිය කාලය තුළ වෙනස් වීමකට භාජනය වීමක් අපිට දකින්නට ලැබුණා. ඒ යටතේ එන මේ වර්කින් හොලිඩේ වීසා පිළිබඳව තමයි අපි අද දිනේදී සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වන්නේ. ඉතින් ප්‍රථමයෙන් අපි කැමති මේ වීසා වර්ගයේ කුමක්ද සහ මේ වීසා වර්ගය පිළිබඳව කෙටි හැඳින්වීමක් කරනවා නම් මදු. ඔව් හේෂානි, ඇත්තටම මේ වීසා වර්ගය අපි ඉංග්‍රීසියෙන් හඳුන්වනවා වර්කින් හොලිඩේ වීසා, උප අංක 417. මේ ඇත්තටම සිංහලෙන් හඳුන්වන්නට පුළුවන් ඔබට නිවාඩු සහිතව වැඩ කිරීමේ වීසාවක් විදිහට. නිවාඩු ලබන අතර ඔබ වැඩ කරන්නට පහසුකම් ලැබෙනවා ඔස්ට්‍රේලියාව තුළ. මේ තමයි මේ වීසා වර්ගය තුළ තිබෙන විශේෂත්වය. ඉතින් මේ වීසා වර්ගය ඉල්ලුම් කරන්නට විශේෂ සුදුසුකම්ලත් පුද්ගලයන් සිටිනවා, විශේෂ සුදුසුකම්ලත් රටවල් තිබෙනවා. ඉතින් මේ වීසා වර්ගය සම්බන්ධයෙන් තමයි අපි අද කතා කරන්නේ හේෂානි. ඔව්. ඉතින් විශේෂයෙන්ම මදු අපි දන්නවා ශ්‍රී ලාංකිකයන් වශයෙන් දැන් මේ වර්කින් ඇන්ඩ් හොලිඩේ වීසක ගත්තහම ඔබට ෆුල් ටයිම් වර්ක් රයිට්ස් හිමිවෙනවා ඔස්ට්‍රේලියාව තුළ. ඉතින් මේ අර්ථයේ ගොඩක් ශ්‍රී ලාංකිකයන් කසුකුසුවක් තියෙනවා ශ්‍රී ලාංකිකයන් වශයෙන් අපට එන්නට පුළුවන්ද මේ වීසාව යටතේ කියලා. ඉතින් ඒ යටතේ අපි අවධානය යොමු කරමින් විශේෂයෙන්ම අපි මේ ඉතාලිය කියන රාජ්‍ය සුවිශේෂී කොටගෙන තමයි අද ඔබට මේ වීසා කාණ්ඩේ යටතේ සාකච්ඡා කිරීමට සූදානම්න්නේ. මොකද ශ්‍රී ලාංකිකයන් වැඩි පිරිසක් ඉතාලියේ ජීවත් වීම සහ ඔවුන්ට ඉතාලි පුරවැසිභාවය හිමිවීම නිසා. ඉතින් මේ පිළිබඳව වැඩිදුරටත් තොරතුරු පැවසුවොත් මදු. ඔව් හේෂානි, ඇත්තටම මේ වර්කින් හොලිඩේ වීසාව ගැන අපි මුලින් කතා කරොත් මේ හොලිඩේ වීසාව ලබා දෙන්නේ මම කලින් සතහන් කළා වගේ ඔස්ට්‍රේලියාව තුළට පැමිණ වැඩ කිරීමේ පහසුකම් ඔබට ලබා දෙනවා ඔබගේ නිවාඩු කාලය ගත කරන අතරතුර. ඉතින් ඔබ ඉතාලිය ගැන මතක් කිරීමක් කරා. ඉතින් ඉතාලිය මේ සුදුසුකම්ලත් රටවල් අතරින් එකක් හේෂානි. ඒ කියන්නේ ඉතාලියේ වැඩ කරන වැඩට ගිහින් ඉන්න ශ්‍රී ලාංකික පුරවැසියන් බොහෝ ප්‍රමාණයක් සිටිනවා සහ ඔවුන්ගේ දරුවන් බොහෝ ප්‍රමාණයක් මේ වෙද්දී ඉතාලි පුරවැසිභාවය ලබාගෙන තිබෙනවා. ඉතින් ඔවුන් සතුව ඉතාලි ගමන් බලපත්‍රය තිබෙනවා මේ වෙද්දී. ඉතින් ඉතාලි පුරවැසියන්ට, ඉතාලි ගමන් බලපත්‍ර හිමියන්ට සහ විශේෂයෙන් තරුණ වයසේ පසුවන්නන්ට මේ වීසාව ඉතාම සුදුසු වීසාවක් විදිහට අපට හඳුන්වා දෙන්නට පුළුවන්. මොකද ඔවුන් ඔස්ට්‍රේලියාව තුළට පැමිණ ඔස්ට්‍රේලියාව තුළ වැඩ කරමින් යමක් උපයමින් ඒ වගේම තමන්ගේ නිවාඩු කාලය ගත කරන්නට මේ වීසාව ලැබෙන නිසා හේෂානි. මේ වීසාව තුළ සුවිශේෂ තත්ත්වයන් මම ඔබට මතක් කරන්නම්. මං කලින් සඳහන් කළා වගේ මේ වැඩ කිරීමට දෙන වීසාවක්. පළවෙනි වීසාව ඔබට ලැබෙනවා මාස 12ක කාලයකට. ඒ මාස 12 අවුරුද්දක කාලයක් තුළ ඔබට ඔස්ට්‍රේලියාවට පැමිණ ඔස්ට්‍රේලියාවේ වැඩ කරන්නට පුළුවන්. මෙතනදී මේ ලැබෙන්නේ ඔබගේ වයස තිබිය යුතුයි අවුරුදු 18ක්
අවුරුදු 37 පුද්ගලයෙක් නම් ඔබ තරුණයෙක් හෝ තරුණියක් ඔබට පුළුවන් මේ වීසාව අයදුම් කරන්නට. ඒ වගේම මෙහි තව සුවිශේෂී තත්ත්වයක් තමයි හේෂානි මේ නැවතත් ඉල්ලුම් කරන්නට පුළුවන්. ඉතින් මේ සුවිශේෂී තත්ත්වයන් ඇත්තටම ඔස්ට්‍රේලියාවට එන්නට බලාපොරොත්තු වෙන විදේශ රටවල සිටින විදේශ ගමන් බලපත්‍ර හිමියන් සිටිනවා නම් ඔවුන්ට වඩා වැදගත් වෙනවා. ඒ වගේම තරුණ තරුණියන් අවධානයෙන් සිටිනවා නම් ඔස්ට්‍රේලියාවට එන්නට ඔවුන්ට මේ වීසාව ඉතාම වැදගත් වීසාවක් විදිහට අපිට හඳුන්වා දෙන්නට පුළුවන් හේෂානි. ඔව්, දැන් අපි මේ ආකාරයෙන් මේ වීසාව යටතේ ඔබට හිමිවන සුවිශේෂී තත්ත්වයන් සාකච්ඡා කරනවා වගේම මේ COVID-19 තත්ත්වයත් සමග මේ වීසා කාණ්ඩයට යම් සහන ලැබී තිබෙනවාද? මේ වීසා කාණ්ඩය යටතේ කලින් තිබුණු වීසාව වෙනස් වෙලා අලුත් නව නීති නව සහන ලැබී තිබෙනවාද මදු? ඇත්තටම ඔව් හේෂානි. මුලින් තත්ත්වයක් තමයි මේ වීසා කාණ්ඩය තුළ ඔබට යම් සීමා සහිතකම් තිබුණා. ඔබ වැඩ කළ යුත්තේ කවුරුන් ළඟද, ඒ වගේම කොපමණ කාලයක්ද වැඩ කළ හැකිවන්නේ කියන එක. ඉතින් මේ තත්ත්වය වෙනස් වෙයි තිබෙනවා මේ COVID-19 තත්ත්වය තුළ. ඒ වගේම මේ ඔබට මේ වීසාව සැකසෙන කාලය, මේ වීසාව සැකසෙන කාලය ඉතාම ඉක්මනින් දැන් ඒ වීසා ඉක්මනින් ඔබගේ වීසා තීන්දුව ලැබෙනවා මේ COVID-19 තත්ත්වය තුළ. හේතුව ඔස්ට්‍රේලියාව යම් ආර්ථිකමය පසුබෑම්වලට ලක් වුණා නම් මේ ඔබ වැඩ කරන තරුණ ඔබට මේ අවස්ථාව ලබා දීලා ඔස්ට්‍රේලියාව තුළට පැමිණ වැඩ කරන්නට ඔවුන් බලාපොරොත්තු වෙනවා. ඔස්ට්‍රේලියාවේ ආර්ථිකයට ඔබ යම් උරදීමක් කරයි කියන එක. මීට අමතරව හේෂානි ඇත්තටම තව විශේෂ තත්ත්වයක් තමයි ඔබ මේ වීසාව අයදුම් කළ කෙනෙක් නම් සහ ඔබ මේ වීසාව තුළින් ඔස්ට්‍රේලියාවට ඇතුල් වෙනවා නම් 2022 මාර්තු 19 දිනට පෙර ඔබට මේ වීසා අයදුම්පත් ගාස්තු නැවත ඔවුන් ගෙවන්නට සූදානම්. ඉතින් එයත් සුවිශේෂී තත්ත්වයක් මේ COVID-19 තත්ත්වය තුළ. ඒ වගේම හේෂානි අප දන්නවා ඔස්ට්‍රේලියාවට ඇතුළු වෙද්දී තවමත් යම් ප්‍රමාණයෙන් බලපැවැත්වෙනවා ට්‍රැවල් එක්සෙම්ෂන්. එහෙම නැත්නම් මේ ඔස්ට්‍රේලියාව ඇතුළු වීම සඳහා තියෙන සම්බාධකය ඉවත් කරගත යුතුයි ඔබ ඔස්ට්‍රේලියාවට පැමිණීමට. ඉතින් මේ වීසාවට මේ සම්බාධකය අදාළ වන්නේ නැහැ. ඉතින් එයත් විශේෂ තත්ත්වයක්. මෙතනදී තව මට එකතු කරන්නට දේවල් කීපයක් තිබෙනවා හේෂානි. මෙතනදී බොහෝ අයට පන්නගෙන ගැටලුවක් තමයි ඔබට ඔබ අවුරුදු 20-30 අතර පුද්ගලයෙක්, ඔබ විවාහකයි. එතකොට ඔබගේ බිරිඳ හෝ ස්වාමි පුරුෂයාව, ඒ වගේම ඔබේ දරුවන්ව මේ වීසාව යටතේ රැගෙන එන්නට පුළුවන්ද කියන එක. ඇත්තටම මෙය එයට අවකාශ ලැබෙන වීසාවක් නෙමෙයි. මොකද අර මං කලින් සඳහන් කළා වගේ මේ වර්කින් හොලිඩේ වීසා. ඉතින් ඔබ නිවාඩුවක් ගත කරන අතරතුර වැඩ කරන්නට ලබා දෙන වීසාවක්. ඉතින් ඔබ නිවාඩුව ගත කරන්නට ඔබ තනියම එන පුද්ගලයෙක් විදිහට තමයි මේ වීසාව සැකසී තිබෙන්නේ. මීට අමතරව හේෂානි තව විශේෂ රටවල් කීපයක් තිබෙනවා. මම කලින් සඳහන් කළා ඔබ වයස අවුරුදු 18-30 අතර සීමාවට යටත් විය යුතුයි කියන එක. නමුත් රටවල් කීපයක් තිබෙනවා ඔබට වයස අවුරුදු 35 දක්වා මේ ඉල්ලුම් කරන්නට පුළුවන්. ඒ රටවල් තමයි හේෂානි ප්‍රංශය, ඒ වගේම අයර්ලන්තය, ඒ වගේම තවත් රටක් පවතිනවා හේෂානි අප කලින් සඳහන් කළා වගේ මම ඔබට මේ කැනඩාව කලින් සඳහන් කළා වගේ. ඉතින් ඊට අමතරව හේෂානි මම මේ ඔබට අදාළ රටවල් සඳහන් කරන්නම්. මේ වීසාව කොයි රටක ගුවන් ගමන් බලපත්‍රය ඔබට අතේ තිබෙනවා නම් මේ ඉල්ලන්න පුළුවන්ද කියන එක. බෙල්ජියම්, කැනඩා, සයිප්‍රස්, ඩෙන්මාර්ක්, එස්තෝනියා, ෆින්ලන්ඩ්, ෆ්‍රාන්ස්, ජර්මනි, හොංකොං, අයර්ලන්ඩ්, ඉටලි, ජපාන්, කොරියා, මෝල්ටා, නෙදර්ලන්ඩ්, නෝර්වේ, ස්වීඩන්, තායිවාන්, ඒ වගේම UK United Kingdom of Great Britain මේ රටවල් වල ඔබට වීසා ගමන් බලපත්‍රය අතේ තිබෙනවා නම්, ඔබ ඒ රටේ පුරවැසියෙක් නම්, ඔබ අවුරුදු 18 30 හෝ 35 අතර නම් ඔබට ඔස්ට්‍රේලියාවට පැමිණ වැඩ කිරීමේ අවස්ථාව මේ වීසාවෙන් සැලසෙනවා. ඒ වගේම ඔබගේ වීසා කාලය අවසානයේදී ඔබට නැවත අයදුම් කිරීමේ හැකියාවක් ලැබෙනවා. ඒ වගේම තවත් පහසුකමක් තමයි ඔබට අවශ්‍ය නම් විදේශයකට අපහු යන්නට එන්නට ඒ මල්ටිපල් ට්‍රැවල් ෆැසිලිටි, එහෙම නැත්නම් නැවත යාමේ ඒමේ ගමන් පහසුවත් මේ වීසාව තුලින් ඔබට ලැබෙනවා. ඔව් හොඳයි. මදු ඉතින් විශේෂයෙන්ම අපි ඒ
පිළිබඳව work and holiday visa කියන්නේ තාමත් ඔස්ට්‍රේලියාව තුළ වැඩ කරන්නට පුළුවන් වීසාවක්. ඉතින් මේ පිළිබඳව අද දිනේදී අපි විශේෂ අවධානය යොමු කරන්නට හේතුව මේ ඉතාලි කියන රාජ්‍ය මූලික කරගෙන මොකද විශේෂම ශ්‍රී ලාංකික කියන වැඩි ප්‍රමාණයක් ඉතාලි රාජ්‍යයේ ඉන්නවා සහ ඔවුන්ගේ දරුවන් විශේෂම 18 30 අතර 35 අතර දැනට පවතින අලුත් නීති රීති අනුව ඉතින් ඔබට ඔබගේ නෑදෑවන හෝ ඔබගේ මිත්‍රයෙක් හෝ මේ රාජ්‍යයේ වැඩ කරනවා නම් සහ මේ අනිකුත් රාජ්‍යවල ඔවුන්ට ගමන් බලපත්‍රයක් තියෙනවා නම් ඔබට පුළුවන් මේ වීසා කාණ්ඩය පිළිබඳව වැඩිදුර තොරතුරු ලබා ගැනීමට වර්ණා ලීගල් ආයතනය සමඟ සම්බන්ධ වෙන්නට ඊට පස්සේ කොහොමද වර්ණා ලීගල් ආයතනය සහ මේ එහි ප්‍රධාන නීතිඥ මදු මහත්මිය මදු වර්ණකුලසුරි මහත්මිය සමඟ සම්බන්ධ වෙලා මේ වීසාව ආයදුම් කිරීමට මේ සියලු කරුණු කාරණා සිදු කර ගැනීමට අවස්ථාව තියෙනවා වර්ණා ලීගල් ආයතනය සමඟ සම්බන්ධ වෙලා. ඉතින් ඒ නිසා මම තමයි විශ්වවාහිනි නාලිකාව අද දිනේදී මේ වීසා කාණ්ඩය පිළිබඳව වර්ණා ලීගල් ආයතනය සමඟ කතා කරන්නට සූදානම් වුණේ සහ ඔබට ඒ පිළිබඳව තොරතුරු ඉදිරිපත් කළේ. ඉතින් විශේෂයෙන්ම මදු කොහොමද ඔබව දැන් මේ වීසා කාණ්ඩය ආයදුම් කරන්නට යම් අය කැමැත්තෙන් සිටිනවා නම් අවශ්‍යයි නම් කොහොමද ඔබව සම්බන්ධ කරගන්නේ? අපගේ වෙබ් අඩවියට පිවිසෙන්නට පුළුවන් හේෂානේ www.varnalegal.com. ඇත්තටම අපේගේ ඉතාලි ශාඛාවකුත් පවතිනවා. ඉතින් වෙබ් අඩවියේ පවතින දුරකථන අංකවලට කතා කිරීමෙන් ඔබට අප හා සමග සම්බන්ධ වෙන්නට පුළුවන්. විශේෂයෙන් ඔස්ට්‍රේලියාවේ දුරකථන අංකය 03-9792-9977. ඒ වගේම අපගේ විද්‍යුත් තැපෑල ලෝකයේ කොහේ හෝ සිට ඔබට අපට විද්‍යුත් තැපෑලක් ඉදිරිපත් කරන්නට පුළුවන් info@varnalegal.com. ඉතින් මේ ආකාරවලින් ඔබට අපත් එක්ක සම්බන්ධ වෙන්නට පුළුවන්. ඔව් හොඳයි. එසේනම් අපි විශේෂම වර්ණා ලීගල් ආයතනය සමග සම්බන්ධ වෙලා ඉදිරියේදීත් ඔබට මෙවන් වූ වැදගත් නීති රීති පිළිබඳව ඔස්ට්‍රේලියාව තුළ බලපැවැත්වෙන නීති රීති පිළිබඳව දැනුවත් කරන්නට සූදානම්. ඉතින් සම්බන්ධ වන්න වර්ණා ලීගල් ආයතනය සහ විශ්වවාහිනී නාලිකාව සමග. ඉතින් ඉදිරි සතිවලදීත් ඔබට ඔස්ට්‍රේලියානු නීතිය සහ ඔබ වැඩසටහනට ඔබ විදිහට ගෙන මේ බලාපොරොත්තුවෙන් අද දිනේදී අපි සමුගෙන යනවා ඔබ සියලු දිනාටම සුබ සතියක් ප්‍රාර්ථනා කරමින් අයිබෝවන් අයිබෝවන්. Vishvavahini.